990යි බාල්දි දෙකයි. කපල් එකකට බෙදාගෙන කන්න තමයි මේ බාල්දි එක හම්බෙන්නේ. එක බාල්දියක තියෙන චොප්සියක්, අනිත් බාල්දියේ තියෙන රයිස් එක. වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න, සේව් කරගන්න. මෙන්න මේ විදිහට ඔයාලට හම්බුනේ නැත්නම් පෙන්නන්න මේ වීඩියෝ එක තියාගන්න. මුලින්ම මං හලා ගන්නවා රයිස් බාල්දිය. රයිස් බාල්දිය ලස්සනට හිමීට හලාගෙන ඒකට උඩින් බිත්තර දෙක තියාගත්තට පස්සේ තමයි මං චොප්සිය හලාගන්නේ. මෙන්න මේ වගේ තමයි හැලුවට පස්සේ කොහොමද ඉස්සගේ සයිස් එක? මේකේ තියෙනවා ඉස්සෝ, දැල්ලෝ, මාළු, චිකන්, සොසේජස්, කකුළුවෝ, ෆ්‍රෙන්ච් ෆ්‍රයිස්. හොඳින් මතක තබා ගත යුතුයි මේක දෙන්නේ උදේ 11 මාර ඉඳලා හවස 4 මාර වෙනකන් විතරයි. ඊට පස්සේ ඇවිල්ලා මගේ අම්මා තාත්තා මතක් කරන්න එපා. මේක දෙන්නේ දෝනිලටයි සුදු තාත්තිලටයි. මේ ආදරණීය කපල් වලට තමයි මේ ඔෆර් එක දෙන්නේ. 1990කට ඔයගොල්ලෝ පන්ති යන සල්ලි එකතු කරලා ඇවිල්ලා මේක කන්න. කාලා 4 මාරට ඩක් ගාලා ගෙදරට වලට ගිහිල්ලා ආඩුවේ නිදා ගන්න. සීෆුඩ් වලට ආස, සීෆුඩ් චොප්සි වලට ආස කට්ටියට තමයි මේ සුපිරි ඔෆර් එක දෙන්නේ. ඉතින් මේක 1990ක් විතරයි. මේක ෂෙයා කරගන්න, සේව් කරගන්න, හැමෝටම යවන්න. මේක මිස් කරගන්න නම් එපා. කන ගමන් බොන රස මොහිටෝ වර්ග, ජූස් වර්ග ගොඩාක් තියෙනවා මේගොල්ලෝ ගාව. ඒවත් ඕඩර් කරගන්න. ඒවා හරිම රසයි. මගේ සුපිරි ඔෆර්ස් ලංකාවේ වෙන කවුරුත් දෙන්නද? මේ තමයි 7 Win Restaurant. හැමදාමත් පාරිභෝගිකයෝ ඔයගොල්ලෝ ගැන හිතන ආදරණීය නවාතැන. රට වටේම රෙස්ටොරන්ට් වැහෙද්දි 7 Win මේම වැජඹෙන්නේ කොහොමද දැනගන්න ඕන නම් මට කෝල් එකක් දෙන්න. කැමති වෙන්න ඕනේ නෑ ෆලෝ කරන්න. ඔයා නිකමට ඕක ටච් කරලා යන්න.